හරි මුලින්ම මේ ෆොටෝ එක ගන්න ඕනේ. ඊට පස්සේ ඒකට යටින් මෙන්න මේ ෆොටෝ එක ගන්න ඕනේ. මේ ඒක මේ මැදලා යටට දාන්න. ඊට පස්සේ මේ ෆොටෝ එකට මේකට ලේයර් මාස්ක් එකක් දාන්න ඕනේ. මේ තියෙන දාලා මේ ෆොටෝ එක ඔබලා මෙන්න මේක බලන්න ඕනේ. හරිද? ඊට පස්සේ මේ දෙකට සොලිඩ් කලර් එකක් දාන්න ඕනේ අලු පාට වගේ. ඒක දාලා තියෙන්නේ. ඒක දාලා මේකට ගිහින් control I ඔබලා ඒක කළු කරලා මේකට ගිහිල්ලා paint එකක් ඒ කියන්නේ ඒක paint පොඩ්ඩක් මේ හරිය මෙන්න මේ හරියෙන් ගන්න ඕනේ. අර නිකන් සම වෙන්න ඔය. ඊට පස්සේ ආයෙ ගිහිල්ලා solid color ගිහිල්ලා නිල් පාට දාන්න ඕනේ. නිල් පාට එක දාලා ඒත් අර වගේම තමයි මේක control I ඔබලා කළු කරලා මෙතනින් මෙන්න මේකට යන්න. ඒකට ගිහිල්ලා ඊට පස්සේ ආය පාට කරන්න ඕනේ අර අහස නිල් පාටේ හරිය මේම පාට කරන්න ඕනේ. ඊට පස්සේ ආය සුදු පාටයක් ගන්න ඕනේ මේ විදිහටම. සුදු පාට අරගෙන මේ තියෙන මෙතන කන්ද ඒ කන්ද හරියට ටිකක් එළිය කරලා මේ ඉරේලිය වැටිච්ච විදිහට මේ හරියට චුට්ටක් ගන්න ඕනේ පාට. ඊට පස්සේ ආයෙ තව නිල් පාට එකක් අරගෙන ඒකටත් අර කලින් එකම දාන්න. control I ඔබලා ඒකත් එහෙම කරන්න. මේකටත් අර වගේම තමයි. මේ නිල් පාට එක ගියා වගේ මේකත් ටිකක් ගන්න ඕනේ නිල් වෙන්න. ඒකත් නිල් ගාලා ආයෙත් අර අලු පාටට වඩා චුට්ටක් අලු පාට තද එකක් අරගෙන ඒක දාන්න ඕනේ ස්ක්‍රීන් එකට. ස්ක්‍රීන් දාලා එන්න මේ හරිය අර කලින් එකේ කරා වගේම මේ හරිය පොඩ්ඩක් කරන්න ඕනේ. අර ගොඩක් අදට ගන්න එපා චුට්ටක් ලාවට වගේ මේම පාට ඉන්න ලස්සනට. ඊට පස්සේ මේකට ගිහිල්ලා මේකට යන්න. ඉතින් මෙතනිනුත් ගියයි. ඒකට ගිහිල්ලා මෙතනින් පොඩ්ඩක් කලයක රතු පාට තියෙන එක 48යි මේක 30යි දාන්න. මේ එළිය ගතිය ලයික් ඒකට 13 දාන්න. ඊට පස්සේ ඒක දාලා ආයෙ මෙතනින් control I ඔබලා කළු කරලා මේ වතුර නිල් පාට තද ගතිය ගන්න. මේ පොඩ්ඩක් ඒ කළු කරලා මේකට ගිහින් මෙතනින් සුදු දීලා චුට්ටක් කොම ගන්න. තද නිල් පාට ලස්සනට එන්න. ඊට පස්සේ ලෙවල් යන්න. ලෙවල් ගිහිල්ලා ඒක මෙතනින් මෙතන මුලින් තියෙන්නේ. ඕම අඩු කරන්න 92ට. 92ට අඩු කරන්න. ඊට පස්සේ ඒකේ චුට්ටක් මෙහෙම තියෙද්දි මේක අරගෙන මෙතනින් කළු දාලා ලාවට චුට්ටක් මෙන්න මේ හරියෙන් අදින්න. චුට්ටම චුට්ටයි. ඊට පස්සේ දාගන්න brightness ගිහිල්ලා brightness රින 40ට දාන්න මෙතන. ඒක දාලා එහෙම තියන්න. ආයෙ brightness එකක් ගන්න ඕනේ. ඒක අරගෙන brightness වැඩිම කරලා control I ඔබන්න. ඊට පස්සේ ආයෙ මේකට ගිහිල්ලා brush tool එකට ගිහිල්ලා මෙතන සුදු දාලා මේ යට හරිය පොඩ්ඩක් පාට කරන්න. එතකොට අර ඒ අපි මෙතනින් එළියනේ දැම්මේ. ඒක එළිය වෙනවා.
ලයිට්නින් එක තියෙනවා. ඊට පස්සේ ආය ගිහිල්ලා සොලිඩ් කලර් ගිහිල්ලා අලු පාට වගේ පාටක් ගන්න ලාවට. ඒක අර ඒක ස්ක්‍රීන් දාන්න. ඊට පස්සේ ආයේ කන්ට්‍රෝල් අයිය බලලා කළු කරලා බ්‍රෂ් ටූල් එකේ මෙතනින් සුදු දාලා ආයේ මේ හරියට අර කලින් කරා වගේම චුට්ටක් ගන්න ලාවට. ඊට පස්සේ කහ පාට එකක් ගන්න ඕනේ. තැඹිලි පාට වගේ තියෙන. ඒක දෙන්න ඕනේ මේක. ගිහිල්ලා කන්ට්‍රෝල් අයිය බලලා ඒකත් කළු කරලා බ්‍රෂ් ටූල් එකෙන් සුදු දාලා මෙතනින් චුට්ටක් ගන්න. ආයි නිල් පාට අරගෙන නිල් පාටත් ඒකම දාලා ඒකත් කන්ට්‍රෝල් අයිය ඔබලා බ්‍රෂ් ටූල් අරන් එම ගිහිල්ලා දකුණු පැත්තෙන් ගන්න. ඊට පස්සේ නිව් ලේයර් එකක් අරගෙන බ්‍රෂ් ටූල් එකෙන් සුදු ගිහිල්ලා මැද හරියෙන් පොඩ්ඩක් ලොකුවට සුදු පාට මේකක් ටිකින්ද ගන්න. තද සුදු නෙමෙයි ලාවට පොඩ්ඩක් අර යට පේන්න සුදු ගන්න. ඊට පස්සේ තමයි මේ ගර්ල් ගන්න ඕනේ. එයාව අරගෙන එයාටත් බ්‍රයිට්නස් එකක් දාන්න ඕනේ. දාලා 56ට වැඩි කරන්න. වැඩි කරලා බ්‍රෂ් ටූල් එකෙන් එතනින් කළු දාලා මැදින් පොඩ්ඩක් පාට කරන්න එළිය වෙන්න. එළිය නෙමෙයි අඳුර වෙන්න. තව බ්‍රයිට්නස් එකක් අරගෙන ඒක රින 70ට අඩු කරන්න ඕනේ. ඒ අඩු කරලා සොලිඩ් කලර් එකක් ගන්න ඕනේ නිල් පාට. අරගෙන අර මේවා ටික ඕල්ට් එකයි ලෙෆ්ට් ක්ලික් එකයි මේ මීතලයාම ලෙෆ්ට් ක්ලික් එකයි ඔබන්න. එතකොට වැටෙන්නේ මේ ගර්ල්ට විතරයි. මේ නිල් පාට එකටයි මේකටයි ඔක්කොම මේක කරන්න. නිල් පාට එක අරගෙන ඒකටත් මේක දාලා කන්ට්‍රෝල් අයිය බලලා කළු කරලා බ්‍රෂ් ටූල් එකේ මෙතනින් සුදු දීලා අර එළිය වැටිච්ච පාටක් ගන්න. ඊට පස්සේ ආයෙත් තැඹිලි පාට අරගෙන ඒකත් එහෙමම දාලා අරකම දාලා ඒකටත් ගන්න ඕනේ වම් පැත්තෙන්. ඊට පස්සේ මේක ගන්න. හඳ ගත්තාම අවම තියෙන්නේ මේක උඩ ඩබල් ක්ලික් කරාම අපිට මේක එනවා. මේකට ගිහිල්ලා මෙතනින් තැඹිලි පාට දාලා ඕකේ දෙන්න. ඊට පස්සේ මේක සයිස් එක පොඩ්ඩක් වැඩි කරලා ඔපැසිටි එක චුට්ටක් වැඩි කරන්න. ඊට පස්සේ මේකට යන්න. ඒකත් තැඹිලි පාට දාලා ඔපැසිටි වැඩිම කරලා චුට්ටක් වැඩි කරලා ඔපැසිටි එක 83ට දාලා ඊට පස්සේ ඊළඟ එකට ඒකෙත් තැඹිලි පාට දාලා සයිස් එක වැඩි කරලා ඔපැසිටි 100. හරි. ඊට පස්සේ කලර් බැලන්ස් යන්න. ඒකට ඕල්ට් එකයි ලෙෆ්ට් ක්ලික් එකයි ඔබන්න. ගිහිල්ලා උඩ එක 55ටයි මැද එක බිඳුවම තියන්න.
යට ඒක ඍණ 44ට දාන්න. දාලා අර කන්ට්‍රෝල් ලයිබල් එක එහෙමත් කරගෙන නැත්තම් මේක ඕපන් වුණායින් පස්සේ මෙන්න මේකේ බුවාමත් වැටෙනවා. කන්ට්‍රෝල් ලයි නෙමේ ඕල්ට් එකයි ලෙෆ්ට් ක්ලික් එකයි. ඊට පස්සේ ආයෙ සොලිඩ් කලර් ගිහින් තැඹිලි පාට අරගෙන ඒකටත් මේක දාලා කන්ට්‍රෝල් ලයිබල් එක කළු කරලා බ්‍රෂ් ටූල් එක ගිහින් සුදු පාට ගිහිල්ලා අර හඳ එළිය මේකේ එළිය වැඩි කරන්න, ඒ කියන්නේ වටේට දිලිසෙන්න දාන එක පොඩ්ඩක් රවුමලව කරලා ඔහම එකපාරක් කොහොම බෑ. එකපාරක් කියන්නේ එළිය වැටෙන්න ලස්සනට හැදෙනවා. ඊට පස්සේ අනිත් එක ගන්න ඕනේ. ඕක. ඒක ගත්තාම ආයෙ මේකට ගිහිල්ලා නිල් දාලා ඔපැසිටි වැඩි කරලා සයිස් වැඩි කරන්න. ඒකෙන් එන්නේ විහිදෙනවා. මේකෙන් එන්නේ ඊට පස්සේ මේකට ගිහින් ආයෙ නිල් දාලා ඔපැසිටි වැඩි කරලා සයිස් එක පොඩ්ඩක් වැඩි කරලා හරි. ඊට පස්සේ උඩ ඒකෙත් මේක දාලා ඔපැසිටි වැඩි කරලා සයිස් වැඩි කරලා ඊට පස්සේ ඒකටත් අර තැඹිලි පාට එකක් දැම්මා වගේම ඒකටත් නිල් පාට එකක් දාලා ඒකටත් මේක දාන්න. ඊට පස්සේ කන්ට්‍රෝල් ලයිබල් කළු කරලා අර වගේම බ්‍රෂ් ටූල් අරන් මෙහෙම ගන්න අර මේකේ එළිය වැටිච්ච විදියට. ඊට පස්සේ මේ කෙල්ලගේ මේ වැඩේ තියෙන්නේ අර වතුරෙන් පේන විදියට හදන්න. ඒකට අපි කරන්න ඕනේ මෙන්න. හරි. දැන් මෙයාව ඇප්ලයි ලේයර් මාස්ක් දෙන්න කළු පාටේ. ඊට පස්සේ ෆිල්ටර් ගිහිල්ලා මේකට යන්න. ඒකට ගිහිල්ලා මේක සිලෙක්ට් කරලා අදින්න. දැක්කද? එතකොට අර වතුරේ රැල්ලට සෙට් වෙන්න වගේ ලාවට එනවා එහෙම. ඕක කරලා ඕකේ දීලා ඇදලා ගන්න අර ෆොටෝ තියෙන එකට. ඊට පස්සේ ඒක අරගෙන මෙහෙම මේ හරියෙන් තියලා ඇදලා මෙයා කෙලින්ම ඇදලා මෙහෙම තියලා ඒකට ලේයර් මාස්ක් එකක් ඇඩ් කරන්න. ඊට පස්සේ ඒක අර පොඩ්ඩක් මකන්න ඕන නිසා බ්‍රෂ් ටූල් ගිහිල්ලා කළු පාට සිලෙක්ට් කරලා ලාවට චුට්ටක් මකන්න එන ගතියෙන්න. ඊට පස්සේ මම ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාලා තියන්න. ඒකට ගේම් මේ තරු මේක අරගෙන මෙතනින් මේක දෙන්න. ඊට පස්සේ ඒකටත් මේකක් ඇඩ් කරගන්න ලේයර් මාස්ක් එකක් ඇඩ් කරලා බ්‍රෂ් ටූල් ගිහිල්ලා කළු සිලෙක්ට් කරලා මේ හරිය පොඩ්ඩක් ඒ තරු ටික මකන්න. මකලා මේ ඔක්කොම සිලෙක්ට් කරලා convert to smart object දෙන්න. ඊට පස්සේ ඒක අරගෙන මේවා එන්නේ නැහැ. එතකොට ඔහොම ඒ විදිහට වෙනවා. ඊට පස්සේ ස්මාර්ට් ඔබ්ජෙක්ට් එක ෆිල්ටර් ගිහිල්ලා කැමරා රෝ ෆිල්ටර් යන්න.
ඊට පස්සේ මෙතනින් යන්න ඕනේ ෆිල්ඩ් එකෙන් ගිහිල්ලා මේක 36ටයි මේක 4ට දාලා මේක ඍණ 14 දාලා මේක 6 දාන්න. ඊට පස්සේ මේකට ගිහින් highlight එක 35 දාලා like ගිහිල්ලා light එක 11 දාලා dark එක ඍණ 8 දාන්න. ඊට පස්සේ color grading ගිහිල්ලා මේක පොඩ්ඩක් රෝස පාට හරියට ගේන්න. shadow එක පොඩ්ඩක් ලානිල් හරිය මෙන්න මේ ගානට වගේ ගේන්න. මේක highlight එක මේක ගානට වගේ ගේන්න. ඊට පස්සේ effect ගිහිල්ලා මේක ඍණ 24 දාන්න. ඊට පස්සේ ඕකේ දෙන්න. දැන් ෆොටෝ එක හරි. කියන්න තියෙන්නේ ඉතින් subscribe කරලා නැත්නම් තාම subscribe කරලා bell icon එකත් ඔබලා තියාගන්න. එතකොට මම දාන edit වීඩියෝ ටික ඔයගොල්ලෝ ළඟටම ගෙන්න ගන්න පුළුවන් දාපු සැනි. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් අපි හම්බෙමු.